ගොඩක් ආදරෙන් පිළිගන්නවා අත්තම්මයි මම YouTube channel එකට. මම ඔයාලට කියලා දෙන්නේ අද ලේසිම විදිහට පිට්ටු බම්බුවක් නැතුව කෙසෙල් කොලේ කොහොමද කියලා පිට්ටු හදාගන්නේ. ඉතින් සමහර අයට පිට්ටු බම්බු නැහැ. ඉතින් මේකට පිට්ටු බම්බුවක් අවශ්‍ය වෙන්නේත් නැහැ. කෙසෙල් කොලයක් තියෙනවා නම් ස්ටීමරයක් තියෙනවා නම් අපිට මේක හදා ගන්න පුළුවන්. ස්ටීමරයක් නැත්තම් හට්ටියක අර කඩපිම්ම බඳිනවා කියන්නේ අන්න එහෙම බැඳලත් මේක හුමාලෙන් තඹ ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද කියලා මේ කෙසෙල් කොල පිට්ටු එක හදාගන්නේ. මම මෙතන අරගෙන තියෙනවා සුදු කැකුළු හාල් ග්‍රෑම් 150ක් අරගෙන තියෙනවා. හොඳට ගෙදර තමයි ගෙදර කොටපු හාල් අරගෙන තින්නේ. ඒ කියන්නේ තෙත හාල් පිටි. හොඳට හලලා ගන්න හාල් ටික, හාල් පිටි ටික. ඊට පස්සේ මුලින්ම මේ වගේ භාජනයක් ලිපේ තියලා භාජනය හොඳට රත් වෙන්න දෙන්න. රත් වෙන්න දීලා හාල් පිටි ටික එකතු කරලා විනාඩියක් විතර ඒක පොඩ්ඩක් බැද ගන්න. විනාඩියකට පස්සේ ලිපෙන් අයින් කරගන්න. ගොඩාක් වෙලා බදින්න දෙන්න නැහැ. හරි දියාප්ප වලට වගේ. මේ විනාඩියක් හොඳට රස්නේ පිට බැදගත්තම ඇති. ඊට වඩා බැද ගන්න යන්න එපා. ඊට පස්සේ ඒක මේ විදිහට ඉඩකඩ තියෙන භාජනයකට දාලා ඔයාලගේ රස අනුව ලුණු එකතු කරගන්න ඕන. ඉතින් පිට්ටු හදනකොට ලාපොල් දානවා නම් තමයි ගොඩක්ම රස. මම මෙතනදී පොල් බෑයක පොඩි පොල් බෑයක පොල් එකතු කරගන්නවා. ලාපොල් තමයි අරගෙන තියෙන්නේ. ඉතින් පිට්ටු හදනකොට අනිවාර්යයෙන්ම ලාපොල් ටිකක් දාගන්න. එතකොට තමයි හරිම කිරි රසට පිට්ටු එන්නේ. ඊට පස්සේ පිට්ටු පොල් ටිකත් එකතු කරලා කලවම් කරගන්න හොඳට. කලවම් කරලා වතුර ටිකක් එකතු කරගන්න. මම මේ ප්‍රමාණයට වතුර තේ හැඳි 5ක් වගේ එකතු කරගත්තා. ඔයාලට කැමති නම් පොල් වතුරෙන් මේක හදා ගන්නත් පුළුවන්. ඒකටත් ගොඩක් රසයි. මේ විදිහට වතුර ටිකක් එකතු කරලා අත බුරුලට මෙන්න මේ විදිහට කලවම් කරගන්න ඕනේ. එතකොට මේ හැදෙනවා පිට්ටු එක නිකන් කැට කැට වගේ. ඊළඟට ඒක පැත්තකින් තියලා අපිට අවශ්‍ය වෙනවා කෙසෙල් කොලයක්. කෙසෙල් කොලේ මම මේ පෙන්නන විදිහට මැද්දේ දාරෙන් අයින් කරලා ඒක රවුමක් වගේ හදලා මේ විදිහට ඉරටුවක් ගහ ගන්න තමයි තියෙන්නේ. ඉරටු ගහ ගන්නකොටත් ටිකක් හීනි ඉරටුවක් ගහ ගන්න නැත්නම් කැඩෙන්න බලනවා. ඊළඟට ස්ටීමර් කොටසට පිරිසිදු රෙදි කෑල්ලක් දාලා මේ විදිහට කෙසෙල් කොල රවුන්ඩ් ටික තියලා ඒකට පිටි මිශ්‍රණයෙන් පිටි පුරව ගන්න තමයි තියෙන්නේ. අපි අර පිට්ටු බම්බුවට පිට්ටු පුරවන්නේ ඒ වගේම තමයි. මේකේ වෙනසකට තියෙන්නේ කෙසෙල් කොල වලට තමයි පුරවන්නේ. ඊට පස්සේ මේක විනාඩි 10ක් විතර හොඳට හුමාලෙන් තඹ ගන්න ඕන. මේ විනාඩි 10කට පස්සේ තමයි ඔයාලට දැන් පෙන්වන්නේ. දැන් පිට්ටු ටික හොඳට තැම්බිලා තියෙන්නේ. පිට්ටු කන්න ඕනි උනට නිවුනම පිට්ටු හරි නැහැ. ඒ නිසා ඔයාලා කන වෙලාවට කන්න ගන්න වෙලාවටම පිට්ටු ටික හදා ගන්න. එතකොට අර කෙසෙල් කොලේ සුවඳ, ඒ රස, ඒ වගේම විශේෂයෙන්ම ගුණ මේ පිට්ටු එකට එකතු වෙලා තියෙනවා. පිට්ටු බම්බුවක් නැහැයි කියලා ඔයත් පිට්ටු කන්න නැතුව හිටපු කෙනෙක් නම් ඔන්න කෙහෙල් කොලෙන් පිට්ටු හදන විදිහ මම අද කියලා දුන්නා. පොඩි පිට්ටු තමයි හදන්න පුළුවන් මේ විදිහට. ඒ කියන්නේ ඔයාගේ ස්ටීමරේ ප්‍රමාණයට තමයි කෙසෙල් කොලේ ප්‍රමාණය ගන්න ඕනේ. ඉතින් මේක හදලා බලන්න. හරිම රසයි, හරිම සුවඳයි, ඒ වගේම තමයි ගොඩක් ගුණයි. එහෙනම් මම තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් එන්නම්. ඔයාලට සුබ දවසක්.